ඔයා දන්නවද බිත්තර කහ මදයි කෝපි කුඩුයි එකතු කරලා හදන ෆේස් ක්‍රීම් එකකින් මූණට වෙන මැජික් එක? අද අපි බලමු මේක ගෑවම ඔයාගේ සමට ලැබෙන සුපිරිම ප්‍රතිලාභ මොනවද කියලා. බිත්තර කහ මදයකට කෝපි කුඩු තේ හැඳි දෙකක් දාලා හොඳින් කලවම් කරගන්න. බිත්තර කහ මදය කියන්නේ සමේ තාරුණ්‍යය රැක දෙන බයොටින් වලින් පිරිපුන් ඖෂධයක්. කෝපි කුඩු ටිකයි බිත්තර ටිකයි හොඳටම ඔයගොල්ලන් මික්ස් කරගන්න ඕනේ හොඳ ක්‍රීමි පේස්ට් එකක් එන විදිහට. අවශ්‍ය නම් ඔයාලට මී පැණි හැන්දකුත් මේකට එකතු කරගන්න පුළුවන්. මේ ක්‍රීම් එක මූණේ ගාලා විනාඩි 15ක් තියන්න. බිත්තර කහ මදයේ තියෙන බයොටින් මගින් සමේ ඇදෙන සුළු බව ඉලාස්ටිසිටි එක වැඩි කරනවා. ඒ වගේම කෝපි මූණේ ලේ ගමනාගමනය වැඩි කරලා ක්ෂණික දීප්තියක් දෙනවා. මේකෙන් ඇස් ඇට කළු වීම, ඒ වගේම තමයි ඉදිමීම සේරම නැති වෙනවා. සති කිහිපයකින් මූණේ රැලි වැටීම පාලනය වෙලා කොරියන් කට්ටියගේ වගේ සිනිඳු තරුණ පෙනුමක් ඔයාටත් ලැබෙනවා. හොඳම ප්‍රතිඵල ගන්න සතියකට 3 පාරක් මේක කරන්න. හැබැයි ගාන්න කලින් පැච් ටෙස්ට් එකක් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් රහස් දැනගන්න අපිව ෆලෝ කරන්න. ගිහින් එන්නම්.